අයිබෝවන් ඔයාම එකතු වෙලා ඉන්නේ Geek School YouTube channel එකෙන් ගෙන Python lesson series එකේ 13 වෙනි වීඩියෝ එකත් එක්ක. අපි කලින් lessons වල කතා කරා formatted strings ඒ වගේ string methods ගැන. මේ lessons දෙක පාවිච්චි කරලා තමයි අද මේ ප්‍රශ්නේ මම ඔයගොල්ලෝ ගාවට අරන් ආවේ. මේ ප්‍රශ්නේ මම බලාපොරොත්තු වෙලා තින්නේ මොකක් හරි විදියකට දුරකථන අංකයක් ඇතුල් කරන්න කියලා. මේ දුරකථන අංකය ඇතුල් කරාට පස්සේ මේ දුරකථන අංකයේ ඉලක්කම් 10ට වඩා අඩුයි නම් අපිට පුංචි message එකක් පෙන්වන්න විදිහට තමයි මේක සකස් කරන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට user ඉලක්කම් 9ක් නම් ඇතුල් කරලා තියෙන. යාට අන්තිමට message එකක් පෙන්වන්න ඕනේ. ඔයාගේ එක නම්බර් එකක් මිසින් කියලා. මෙන්න මේක තමයි අද අපි පාඩමේදී කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක තමයි මම ඔයගොල්ලන්ට ලබා දෙන්න තියෙන ප්‍රශ්නය. මේකට අදාළ වෙන්නේ කලින් පාඩම් දෙක. ස්ට්‍රින්ග් සම්බන්ධ පාඩම් දෙකක්. ඉතින් මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න පුළුවන් වුණා කියන්නේ කලින් පාඩම් වල දැනුම ගොඩක් හොඳට තියෙනවා. හදිසි හරි එකකට හරි උත්තර දෙන්න ප්‍රශ්නයක් මදි අඩු පාඩුවක් වගේ තේරෙනවා නම් ගිහිල්ලා ඔයාලට පුළුවන් අන්තිම lessons දෙක බලන්න. මේක ගොඩක්ම වැදගත්. ඉතින් අපි ඉස්සරහට ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දි මේ දේවල් සෑහෙන වැදගත් වෙන. ඒක නිසා එක තරක්වත් මග හැරගන්න එපා. ඒකට එන්න එන්නවට Python අමාරු වෙන්න පටන් ගන්නවා. ඒක නිසා පොඩි හරි තැනක ඩවුට් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් කලින් වීඩියෝස් බලන්න. මොකද මේ වීඩියෝස් මම ගොඩක් පිළිවෙලට හරියට ඔක්කොම කවර් වෙන විදිහට සකස් කරලා තියෙන්නේ. ඉතින් මේතරදී අපිට කරන්න තියෙන දේ ඇත්තටම ගොඩක් සරලයි. මේ ප්‍රෝග්‍රෑම් එක අපිට කෝඩ්ස් පෙළි 4කින් ලියන්න පුළුවන්. ඔය මේ වෙද්දි මේ ප්‍රශ්නේ කොහෙවත් දැක්කේ නැත්නම් මේක කරන්න උනේ නැත්නම් පේටර්න් කෙනෙක් වෙලා හෝ කරන්න උනේ නැත්නම් එහෙම නැත්නම් අපි පේටර්න් කෙනෙක් නොවි මේ ප්‍රශ්නේ දැක්කේ නැත්නම් මේ වීඩියෝ මෙතනින් පෝස්ට් කරලා උත්සාහ කරලා බලන්න පොඩි වෙලාවක් කරගෙන මේක කරන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ මෙතනින් යට වීඩියෝ දිගටම ප්ලේ කරගෙන යන්න. මුලින්ම ප්‍රෝග්‍රෑම් එක ලියන්න කලින් අර මම තුන්වෙනි පාඩමේ කතා කර ෆ්ලෝ charts වලට ගියොත් ඔයාලට තේරෙන්නේ නැත්නම් මුලින්ම මෙතනදී ඉන්පුට් එකක් අරගන්න ඕනේ. ඒ ඉන්පුට් එක තමයි අපි යූසර් කියන්න ඕනේ ෆෝන් නම්බර් එක ඇතුල් කරන්න කියලා. මෙතනදී මම ගන්නවා variable එකක් number කියන එක මම කෙටි කරලා num කියලා අරගන්නවා. මෙතනදී මම input කියලා සඳහන් කරලා මම වරහන් open කරලා මෙතනදී උඩුකම අදාලා enter your phone number කියලා මම type කරනවා. නැත්නම් මම ස්පේස් එකක් තියලා 32ක් තියලා ස්පේස් එකක් තියනවා. දැන් මගේ අහන්න එපා මෙතන ස්පේස් එකක් තියලා 32ක් තියලා ස්පේස් එකක් තියන්න ඕනද? ඔයාලට ඕන ප්‍රශ්නාර්ථයක් දාන්න ඕන ස්පේස් නොතිය ඉන්න. ඒක සම්පූර්ණයෙන් ඔයාලට නිදහස තියෙනවා. මම කලින් කිව්වා මම මේ විදිහට දාන්නේ ප්‍රෝග්‍රෑම් එක ලස්සනට පේන්න ඕන නිසා ඒක වඩා අවුට්පුට් එකේ තේරෙනවා. මෙතන මම දෙවෙනි ස්පේස් එකක් දැම්මේ ඇයි කියලා. මේක ගැන මම කලින් විස්තර කරලා තියෙන නිසා. ඉතින් අපි දෙවෙනි පියවර තමයි දැන් අපි දන්න නම්බර් එක ඉන්පුට් කරලා තියෙන්නේ. හරි. දැන් මේ නම්බර් එකේ කොච්චර නම්බර්ස් ගාණක් තියෙනවද කියලා අපි දැනගන්න ඕනේ. මොකද අපි බලන්න ඕනේ සාමාන්‍ය නම්බර් එකේ ඉලක්කම් 10ක් තියෙනවා. හරි. 10ට වඩා අඩු වුණොත් තමයි මේ මැසේජ් එක පෙන්නන්න ඕනේ. අපිට ඇත්තට මේක ඉස්සරහට ගොඩක් වැඩ කරන්න පුළුවන්. තාම මම loops ඒ කියන්නේ if වගේ දේවල් පාවිච්චි කරලා නැහැ. මේ programs වල ඔයගලට කියලා දීලා නැහැ. ඉතින් ඒක නිසා තමයි මේ පොඩි සරල program එකක් මෙතන හැදුවේ. ඉතින් number කියන එක අපි දැන් input එකක් විතර අරගෙන දැන් number කියන එකේ input එක store වෙනවා මේ user පළවෙනි step එක complete කරා. දැන් මට length එක අවශ්‍ය නැහැ. කොච්චර ඉලක්කම් ප්‍රමාණයක් තියෙනවද කියලා. මම ඒක නිසා මෙතන len number කියලා වගේ variable එකක් අරගන්න. ඉතින් ඔයාලට ඕන එකක් අරගන්න පුළුවන් සමානයි. මම මෙතන දානවා අපිට ඇත්තට මේක මේ විදිහට දාන්න තිබ්බා int int len මෙතන input එකට අපි අරගත්තේ නම් කියන එක මෙන්න මෙහෙම අරගන්න තිබුණා. හැබැයි ඇත්තටම අපි මේ len කියලා අරගන්න එක කොහොමත් integer එකක්. ඒක මම කලින් පාඩමක ඔයගොල්ලන්ට පෙන්නුවා මතක ඇති. මෙන්න මේක නිසා මම මේ කොටස දාන්නේ නැහැ. නැත්නම් සාමාන්‍යයෙන් අපිට මේ කොටස පාවිච්චි කරන්න වෙන වෙලාවල් තියෙනවා. දැන් කොහොමත් len number කියන එක අනිවාර්යයෙන්ම integer එකක්. මොකද len num කියන එක තමයි මෙතනින් අරගත්තේ. මෙතනදී බලනවා මම කලින් පාඩමේදී කතා කරපු විදිහටම number කියන එකේ කොච්චර අක්ෂර ගාණක් තියෙනවද? ඒක නම් එකක් වුණාට ඉෂුව එකක් නෑ. කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා. දැන් enter කරනවා. දැන් අපි ගාව number එක තියෙනවා. දැන් ඊළඟ step එක තමයි අපි calculation එක. ඒ කියන්නේ process එකක් තියෙනවා. ඒ process එක තමයි කොච්චර ගාණක් අඩුද කියලා බලන එක. මම මේකට තව variable එකක් අරගන්නවා. මේ variable එක තමයි num left කියලා මම අරගන්න. numbers left කියන එක ඔයගොල්ලන්ට ඕන එකක් අරගන්න ආයෙත් කියනවා. මුළු numbers ගන්න 10යි. 10 ඍණ කොච්චරද අඩු වෙන්න ඕනේ. ඒ කියන්නේ අපි මෙතනින් අඩු කරන්න ඕනේ len num කියන එක. මොකද අපි දන්නවා දැන් මේ numbers ගන්න කිදු උදාහරණයක් විතර 8යි. හරි. එහෙනම් 10න් 8ක් අඩු කරාම අපිට එනවා 2යි කියලා. එතකොට මම len num කියන එක මෙතනින් අඩු කරනවා. දැන් මම කරන්නේ අවසාන step එක print කියලා පාවිච්චි කරනවා. මම මෙතන විශේෂම කියලා තියෙනවා print කියන එක සාමාන්‍ය විදිහට දාන්න formatted strings එහෙම නැත්නම් අර f අකුර පාවිච්චි කරලා ලියන්න කියලා. ඉතින් print කියලා දාලා මම මෙතන f කියලා සඳහන් කරලා මේ විදිහට උඩුකම ආරනවා. මෙතන මම දාන්නේ මෙච්චරක් උදාහරණ විදිහට දෙකක්. two numbers are missing. ඒ වගේ එන්න. ඒක නිසා මම මෙතන දානවා මුලින්ම එන්න ඕනේ numbers ගන්න. ඒ කියන්නේ මුලින්ම එන්න ඕනේ num left කියන එක. මොකද අපි උදාහරණ විදිහට 10න් 2ක් අඩු කරලා num left කියන එකට 2යි කියලා එනවා. එතකොට මෙතනදී අපි කරන්නේ සංගල වරහණක් පාවිච්චි කරනවා. මේ සංගල වරහණ ඇතුලේ මම දානවා num left කියලා. මේ විදිහට දාලා ඉවරලා මම මේ සංගල වරහණෙන් එළියට ඇවිල්ලා space එකක් තියෙනවා. ඊට පස්සේ දානවා මම numbers එහෙම නැත්නම් අපි එකක් එන්න පුළුවන් නිසා numbers are missing කියලා වගේ දානවා. මෙන්න මේ වගේ මම error එක පෙන්නනවා.
දැන් මේ ප්‍රෝග්‍රෑම් එක අපි රන් කරලා බලමු. හරි. මගේ නම්බර් එක දාන්න කියනවා. මම දානවා 0.7යි ඔන්න ඔය විදිහට නම්බර් එක දානවා. මෙහෙම දැම්මොත් සම්පූර්ණ නම්බර් එකක්. මේ තියෙන නම්බර්ස් 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. මම මෙතන නම්බර්ස් දෙකක් අඩු කරනවා. මෙන්න මේ විදිහට කරලා මම මේක එන්ටර් කරනවා. ඔයාලට පේන්නේ නැති 2 numbers are missing කියලා වැටෙනවා. අපි ආයෙ ප්‍රෝග්‍රෑම් එක රන් කරමු. මම නිකන් අපි දාමු නම්බර් එක විදිහට ඉලක්කම් 5ක් විතර. ඒ කියන්නේ 5ක් මිසින් 5ක් අඩුවෙන් දැම්මේ. මම එන්ටර් කරුවාම 5 numbers are missing. ඔන්න අපේ ප්‍රෝග්‍රෑම් එක දැන් හරි. ඔයාලට තේරෙන්නේ නැති මෙතනදී විච්චදී අපි මුලින්ම නම් කියලා ඉන්පුට් එකක් අරගෙන මේකට ෆෝන් නම්බර් එක ස්ටෝර් කරා. දැන් මම ඊට පස්සේ කරේ මේ නම් කියලා කරගත්ත වේරියබල් එකේ කොච්චර අක්ෂර ප්‍රමාණයක් තියෙනවද කියලා මේ len කියන එක පාවිච්චි කරලා දැනගත්තා. ඒ යගේ මම len නම් කියලා අලුත් වේරියබල් එකකට ස්ටෝර් කරා. ඊට පස්සේ මම කරේ 10න් අඩු කරා මේ len නම් කියන වේරියබල් එක. ඉතින් එතකොට අපිට ලැබෙනවා නම් left කියලා කීයක් ඉතුරුද කියලා අඩුද කියලා අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම අර format එක පාවිච්චි කරලා මම මෙතන දැම්ම variable එක print වෙන්න. ඊට පස්සේ numbers are missing කියලා මේකද ලිව්වා. ඉතින් මෙතන දහන්න එපා numbers ගන්න 10ට වඩා වැඩියෙන් user දැම්මොත් වැරදිලා මොකද වෙන්නේ? එතකොට ඍණ ගණන් එයි නේද? මේ වගේ දේවල් අහන්න එපා. මොකද මේක ගොඩක් සරල ප්‍රෝග්‍රෑම් එකක්. මේක සම්පූර්ණයෙන් ඉවර කරන ප්‍රෝග්‍රෑම් එකක් නෙමෙයි. මේකෙන් මට idea එකක් අවශ්‍ය වුණේ ඔයගොල්ලන්ට කලින් පාඩම් දෙකේ strings සම්බන්ධයෙන් ගොඩක් හොඳ knowledge එකක් අරගත්ත තියෙනවද කියලා ඔයාලටම check කරගන්න. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක හරියට ලිව්වා කියන්නේ ඔයාලට මේ වෙද්දි කලින් පාඩම් දෙක ගැන හොඳ knowledge එකක් තියෙනවා. නියමයි ඉස්සරහට ඔයාලට දිගටම යන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝත් එක්ක එකතු වෙච්චට ගොඩක් ස්තුතියි. අපි ආපහු lesson 14 එකෙන් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.